2021 එක අවුරුද්ද ඕගොල්ලෝ හිතාගෙන ඉන්න හොඳ වැඩ කරන්න පුළුවන් වෙන තමන්ගේ ජීවිතේ තමන්ට ලැබිච්ච හොඳම හොඳ අවුරුද්දක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. එදින අද වීඩියෝ එකෙන් මම වරත් එක කතා කරනවා ඇත්තරම මගේ YouTube channel එක මම පටන් ගත්ත විදිය. ඉතින් ඔයාලා දන්නවා තාම subscribers 3000කටත් අඩු ගාණක් ඉන්නේ 3000කට ආසන්න ගාණක්. ඉතින් ගොඩක් ලොකු YouTube channel එකක් නෙමෙයි. ඉතින් ඒ වුණාට මගේ කතාවෙන් ඔයාලට දෙයක් ගන්න තියෙයි. YouTube කරන කෙනෙක් විදියට නැත්නම් YouTube කරන්න ඉන්න කෙනෙක් විදියට ඔයාලට ගොඩක් ලොකු දේවල් ටිකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේම තමයි YouTube ගැන තව ඊට අමතරව ගොඩක් දේවල් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉස්සෙල්ලාම කියන්න අප්‍රේල් මාසේ 2020 අප්‍රේල් 11 වෙනිදා මම YouTube channel එකක් හදුවා. නිකම්ම YouTube channel එකක්. හදලා ඕකට මට හිතුණා මට ඊට කලින් පොඩි පොඩි ideas තිබුණා. YouTube වල videos බලලා මට ආසය හිතුණා මාත් මේ වගේ channel එකක් කරන්න ඕන කියලා. ඉතින් අන්නේ ආසාවටත් එක්ක හදපු channel එකට නමක් දැම්මා Tech Lanka කියලා. ඉතින් මේ විදිහට ටික දවසක් ගියාට පස්සේ මම වීඩියෝ එකක් upload කරා free video edit කරන්න පුළුවන් softwares තුනක් ගැන. මම upload කරපු video එකේ තිබුණා ice cream video editor කියලා software එක. අන්න software එකෙන් තමයි මම ඒ දවස්වල video edit කරන්න පටන් ගත්තේ. ඇත්තරම channel එක පටන් ගන්නකොට video එකක් edit කරනවා දන්නේ නැහැ. ওই විදිහට මම channel එකට videos upload කරන්න පටන් ගත්තා. ඉතින් videos 1යි 2යි 10යි 20යි ওই විදිහට ටික ටික upload කරගෙනකොට subscribers 100යි 500යි ඔය විදිහට අවිල්ලා 2020 ඔක්තෝබර් මාසේ 31 වෙනිදා මට subscribers 1000. ඒ කියන්නේ ගොඩක් ලොකු කාලයක් ගියේ නැහැ. සාමාන්‍යයෙන් මාස 7ක වගේ කාලයක් විතර යනකොට subscribers 1000කට මට යන්න පුළුවන් වුණා. ඉතින් ඊට පස්සේ ඔයාලට කියන්න මගේ channel එකේ එකපාරටම subscribers 1000 ඇවිල්ලා දවස් 20ක් විතර ඇතුළතදී 2000කටත් වඩා subscribers ආවා මට. ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ 31 වෙනිදා වෙනකොට subscribers 1000 ගානට සම්පූර්ණ 31 වෙනිදා තමයි සම්පූර්ණනේ. ඊට පස්සේ නොවැම්බර් මාසේ පළවෙනි දවස් 20 ගානක් විතර යනකොට මට 2000ට වඩා subscribers ආවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ඔයාලා බලනදි දැන් කොහොමද මේ මාස 7ක් විතර තිස්සේ channel එක කරලා subscribers 1000ක් කරගෙන එක මාසෙන් තව 1000ක් ගත්තා. ඉතින් ඒකට හේතුව තමයි ඔයාලා දන්නවා zoom කියලා කියන්නේ මේ දවස්වල ගොඩාක් දෙනෙක් පාවිච්චි කරන දෙයක්. ඉතින් මම ඔක්තෝබර් මාසේ අන්තිම වගේ වෙනකොට subscribers 1000ටත් කලින් මම දැම්ම zoom app එක ගැන පොඩි වීඩියෝ එකක්. ඒ කියන්නේ කොහොමද meeting id එකයි password එකයි දීලා meeting එකට join වෙන්නේ. ඊට පස්සේ කොහොමද අපි මේකෙදි මැසේජ් කරන්න, chat කරන්න කට්ටියත් එක්ක mic එක mute කරන්නේ, video call on off කරන්නේ ඔන්නෝම පොඩි වීඩියෝ එකක් දැම්මේ. ඉතින් මම හිතුවේවත් නැති විදිහට අද වෙනකොට මේකට views 63000කට වැඩි ගාණක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක මගේ watch hours ගාන ඒ වීඩියෝ එක විතරක් පැය 2700කට වඩා ආවා. ඉතින් ඔයාලට තේරෙන ඇති අන්න ඒ හේතුව හින්දා තමයි මට දවස් 20ක් 25ක් වගේ යනකොට sub 1000 ඉඳන් 2000කට යන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති YouTube channel එකක් කරන්න ආපු ගමන් මේකෙන් සල්ලි හොයන්න බෑ. පළවෙනි දේ ඒක තියන්න. ඔයාලට සල්ලි හොයන්න බලාගෙන ඉන්නව නම් YouTube දෙකට. පළවෙනියටම ඔයාලට කරන්න දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි subscribers 1000ක් හදා ගන්නත් ඕනි. watch hours පැය 4000ක් හදා ගන්නත් ඕනි. මේ subscribers 1000ක් කියන එක දන්නවනේ වා. watch hours 4000ක් කියන්නේ මොකක්ද? watch hours 4000ක් කියන්නේ ඔයා හිතන්න ඔයා හරි දැන් channel එකක් හැදුවා. video එකකුත් upload කරා. කොහේ හරි ඉන්න මිනිස්සේ ඔයාගේ upload කරපු video එක විනාඩි 5ක් බලනවා. විනාඩි 5ක් බැලුවට පස්සේ ඔන්න ඔයාගේ YouTube channel එකේ විනාඩි 5ක වොච් ටයිම් එකක් තියෙනවා. ඊට පස්සේ තව කෙනෙක් විනාඩි 10ක් බලනවා. එතකොට විනාඩි 10යි. ඔය විදිහට හැමෝම ඔයාගේ වීඩියෝස් බලන වෙලාවේ එකතුව පැය 4000ක් වෙන්න ඕන. ඒ කියන්නේ විනාඩි 240000. subscribers 1000ක් සහ විනාඩි 240000ක් නැත්නම් පැය 4000ක වොච් ටයිම් එකක් ඔයාගේ YouTube channel එකට තියෙනවා නම් ඔයාට පුළුවන් YouTube වලින් සල්ලි හොයන්න. ඉතින් ඔන්න ඔය දේ තමයි සරලව උතන වෙන්නේ. ඉතින් මේ subscribers 1000 සහ watch time පැය 4000ක් ගන්නවා කියන්නේ YouTube channel එකක් පටන් ගත්ත කෙනෙකුට තියෙන ලොකු අභියෝගයක්. ඇත්තම කියනවා නම් මගේ YouTube channel එක එකක් මට තාම watch hours පැය 4000ක් complete කරගන්න බැරි වුණා. 3000 ගානක් තමයි තියෙන්නේ. ඉතින් තව ටිකක් විතර තියෙනවා. ඉතින් මමත් දැන් මාස ඔයා දන්නවා අප්‍රේල් මාසේ ගිය අවුරුද්දේ පටන් ගත්තේ. ඉතින් දැන් මාස කීපයක් වෙනවා
ඔන්නෝ ඒ විදිහට YouTube channel එකක් කරන්න පටන් අරගෙන මාස දෙක තුනක් කරලා මේකට views එන්නේ නැහැ නේ. Subscribe වෙන්නේ නැහැ. අනේ YouTube කරන්න බෑ. ඔන්නෝම කියලා මේක අතහැරලා යනවා. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ පුළුවන් තරමක් හොඳ content create කරන්න. ඒ කියන්නේ අපි තුමුකෝ video quality එක ගත්තොත් ඔයාලා බලන්න මගේ YouTube channel එකේ මුල්ම දවස්වල videos වලට ගිහිල්ලා මම ගොඩක් පොඩි digital camera එකකින් තමයි video record කරේ. ගොඩක් හොඳ quality එකක් නැහැ ඒ දවස්වල. ඉතින් මම මගේ YouTube channel එකේ ඉතින් මේ video එකට කලින් video එකක් upload කරා. ඒ video එකට කලින් දිගටම videos record කරේ එකම camera එකකින්. ඒ අතරමැදදි මට මගේ අලුවේ DSLR camera එකක් හම්බ වෙනවා. දවස් දෙකක් විතර හොඳ videos අරගෙන ඇති. ඒ තමයි DSLR camera එකෙන් ගත්තු ඒවා. ඊට අමතරව ඔක්කොම අර එකම පොඩි digital camera එකෙන් තමයි මම record කරේ. හැබැයි මේ camera එක මම record කරාට පළවෙනි video එකේ ඉඳන් මේ අන්තිම video එකට එනකන් එකම camera එකෙන් මම record කරාට video වල quality එක එන්න වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒකෙන් මම ඔයාලට කියන්නේ දෙයක් පටන් ගත්ත ගමන් කෙනෙකුට එකපාරට ඒ දේ කරගන්න අමාරුයි. ඔයත් ඔයාගේ YouTube channel එකක් පටන් ගත්තොත් සමහර වෙලාවට ඇති පොඩි කැමරාවක්. ෆෝන් එකේ කැමරාව වෙන්න පුළුවන්. ඉස්සෙල්ලම නිකම්ම කැමරාව තියලා පටන් ගන්න. එතකොට ඔයාට ටික දවසක් යනකොට තේරෙයි මෙතෙන්ට මේ පැත්තේ ලයිට් එකක් ගාවොත් මේ වීඩියෝ එක ඊට වඩා හොඳ quality එකක් එයි. එතකොට ඔයාට ලයිට් ගැන ටික ටික අයිඩියා එයි. ඔය විදිහට ඔයා එන්නෙන්න කොහොමද මම මේක edit කරන්නේ? මේ effect එක මෙතෙන්ට දාන්නේ කොහොමද? ඔය වගේ ඔය විදිහට ඔයා ටික ඔයාගේ වීඩියෝ වල quality එක වැඩි කරගන්න කොහොමද? මම edit කරන්න කොහොමද? මේ වගේ දේවල් channel එකක් පටන් ගත්ත ගමන් කෙනෙකුට එකපාරට අමාරුයි. හැබැයි ඒ දේවල් හොය හොයා හොය හොයා ඉස්සරහට යනකොට ඔයාට ඒ දේවල් සාමාන්‍ය දෙයක් වෙයි. ඉතින් ඇත්තම කියනවා නම් අද මම මේ වීඩියෝ රෙකෝඩ් කරන්නේ Samsung Galaxy M21 කියන ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකට මම මේ දෙපැත්තෙන් ලයිට් දෙකක් දාලා තමයි මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ. ඉතින් ඔයාලට පේනවා ඊට අමතරව මගේ මේ මෙතන තියෙන Boya BY-M1 මයික් එක රුපියල් 3500ක් විතර තමයි මේක උනේ. ඉතින් මම මේ මයික් එක මිලදියා ගත්තේ කොහෙන්ද කියලා කියනවා නම් SL Photo Tutorial කියන YouTube channel එකේ වීඩියෝ එක බලලා තමයි මම මේ මයික් එක ගැන දැනගත්තේ. ඉතින් ඔයාලට තේරෙයි. ඔයාත් YouTube channel එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් මේ වෙනකොට පටන් අරගෙන ඉන්න කෙනෙක් නම් එකපාර YouTube වලින් සාර්ථක වෙන්න බෑ. ඉතින් මම කියලත් මේ YouTube වලින් ලොකුවට සාර්ථක වෙච්ච කෙනෙක් නෙමෙයි. තවම subscribers 2000 ගණක් ඉන්නේ. 3000කට තව පොඩ්ඩ දවසකින් 3000ක් වෙයි. ඉතින් මගේ YouTube channel එකේ සාර්ථකත්වයට ප්‍රධානම හේතුව වුණේ zoom map එක ගැන දාපු වීඩියෝ එක. ඉතින් ඔයාලට තේරෙනවා YouTube channel එකක තියෙන videos වලට views වැඩි කරගන්න කරන්න තියෙන ලොකුම දෙයක් තමයි ප්‍රධාන හේතුව මේ කාලෙට අදාළ වීඩියෝ එකක් ඔයා හදන්නේ. එතකොට අනිවාර්යයෙන්ම ඔයාගේ වීඩියෝ එකට views වලට වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට ඔයාගේ videos වලට ඔයාගේ audience එකක් හැදෙනවා. ඔයාගේ channel එකට ඔයාට audience එකක් හැදෙනවා. එයාලා comment කරන ඔයාට අයියේ මල්ලි මෙන්න මේ දේ කරන්න කොහොමද? මගේ zoom ගැන දාපු වීඩියෝ එකේ comment section එක බලන්න ඔයාලත් ගිහිල්ලා ඒකේ තියෙනවා මල්ලි අයියවා මේ දේ කරන්න කොහොමද? මෙන්න මේ විදිහට join වුණාම සද්ද ඇහෙන්නේ නැහැ. සර් කියන දේ මට ඇහෙන්නේ නැහැ. ඔන්න විදිහට ගොඩක් අය comment කරලා තියෙනවා. ඊට අමතරව අනිත් වීඩියෝස් ගත්තත් මම දැක්ක ගොඩක් අය අහලා තියෙනවා මෙන්න මේ වගේ subscribe button එකක් දාන්න කොහොමද? ඔන්න විදිහට comment දාලා තියෙනවා. ඉතින් අන්න ඒ නිසා මම තව වීඩියෝ එකක් කරා ඕපන් ෂොට් වීඩියෝ එඩිටර් කියන සොෆ්ට්වෙයාර් එකක් ගැන. ඉතින් ඒ වීඩියෝ එකත් කීප දෙනෙක් බලලා කමෙන්ට් කරලා තිබුණා. අතම ගොඩක් ස්තුතියි. බිගිනර්ස්ලාට ගොඩක් හොඳ වීඩියෝ එකක්. අන්න එහෙම. ඉතින් ඇත්තම කතාව කියනවා නම් මමත් මගේ YouTube channel එක පටන් අරගෙන ෆ්‍රී වීඩියෝ එඩිට් කරන්න තියෙන සොෆ්ට්වෙයාර් සවාගෙන ගියා. එතකොට තමයි මට ඕපන් ෂොට් කියන සොෆ්ට්වෙයාර් එක හම්බුනේ. එතකොට ඒ software එකකින් video edit කරන විදිහ මම ඉගෙනගෙන මම ඉගෙනගත්තු ඒ video එකක් හදලා මම දැම්මා. මොකද අනිවාර්යයෙන්ම මම දන්නවා මම වගේම අලුතෙන් YouTube channel පටන් ගන්න කට්ටියට මේ වගේ video editing software වැදගත් වෙනවා කියලා. අන්න ඒ නිසා මම මේ වගේ videos දානවා. ඉතින් ඔයත් හිතලා බලන්න ඔයා YouTube channel එකක් පටන් ගන්නව නම් පුළුවන් තරම් ඔයාගෙන් මිනිස්සු ඉල්ලන දේ ඔයා එයාට දෙන්න. ඒ වගේම තමයි subscribers 1000 ගැන කතා කරොත් YouTube channel එකක් කරන කෙනෙකුට තියෙන අමාරුම දෙයක් තමයි පළවෙනි සබ්ස්ක්‍රයිබර්ස් 1000 ගන්නවා කියන එක. ඉතින් මේ සබ්ස්ක්‍රයිබර්ස් 1000 ගන්නකොට ඇත්තටම කියනවා නම් ගොඩක් අය සබ් ටු සබ් වැඩේට යනවා. ඒ කියන්නේ මගේ YouTube channel එකේ ඔයාලා පොඩ්ඩක් බලන සමහරු කමෙන්ට් කරලා තියෙනවා අයියේ මම ඔයාව සබ් කරා, මල්ලේ මම ඔයාව සබ් කරා, මාවත් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔන්න ඔය විදිහට ඔයාලා දන්නවා ශ්‍රී ලංකාවේ groups පවා තියෙනවා සබ් ටු සබ් group. ඉතින් මෙන්න මේ groups වල ඉන්න කට්ටිය කරන්නේ එයාලගේ channel එකේ link එක දැම්මම ඒ group වල ඉන්න කට්ටිය ඒ link එකට ගිහිල්ලා එයාගේ channel එක subscribe කරනවා.
ඉතින් ඇත්තටම කතාව කියනවා නම් කිසිම දවසක ඒ සබ්ස්ක්‍රයිබර් කෙනෙක්ගෙන් ඔයාටයි views එන්නේ නැහනේ ඇත්තම කියනවා නම් මම ඔයාව සබ් කරා ඔයාත් මාව සබ් කරන්න එච්චරයිනේ ඉතින් එහාට ඒ සබ්ස්ක්‍රයිබර්ත් එක්ක ඔයාට කිසිම ගමනක් නැහැ ඉස්සරහට කිසිම කතාවක් නැහැ ඉතින් එහෙම නෙමෙයි ඔයා හිතන්න ඔයාගේ YouTube channel එක කවුරු හරි බලලා ආ මේ channel එක හොඳයි මේකෙන් මට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මෙයාගේ ඉස්සරහට දාන videos මට වැදගත් වෙනවා ඒක නිසා මම මෙයාගේ channel එක subscribe කරනවා එහෙම කියලා subscribe කරොත් අනිවාර්යෙන් කිසිම දවසක ඒ subscriber ඔයාගේ video නොබල ඉන්නේ අනිවාර්යෙන් ඔයාගේ videos බලනවා ඉතින් මගේ YouTube channel එකෙන් ගත්තත් මගෙත් 30ක් ඉන්නවා මේ වෙනකොට හැදිලා මම ඒ video එකක් upload කරපු ගමන් අනිවාර්යෙන් එයාලා ඒ video එක බලනවා ඔය විදිහට ඔයාගේ channel එකේ එන්න එන්න subscribers ලා වැඩි වෙනවා එන්න එන්න viewers ලා වැඩි වෙනවා audience එක ලොකු වෙනවා ඉතින් ඔය විදිහට ටික ටික ඔයා YouTube channel එකක් පටන් අරගෙන කාලයක් යන්න දෙන්න ඕනේ YouTube වලින් සාර්ථක වෙන්න. එහෙම නැතුව මේ channel එකක් පටන් ගත්ත ගමන් videos දාලා එකක් දෙකක් දාලා අනේ මේ YouTube වලින් views එන්නේ නැහැ, subscribe වෙන්නේ නැහැ, මේක වැඩක් නැහැ කියලා අතහැරලා දාලා යන්න එපා. හැම පළවෙනි දේ තමයි YouTube channel එකක් කරනකොට ඉවසීම කියන දේ හොඳටම තියෙන්න ඕනේ. අපි හිතමුකෝ ඔයා සල්ලි බලාගෙන පටන් ගත්ත කියලා. ඉතින් සල්ලි බලාගෙන පටන් ගත්තට සල්ලි හොයනවා කියන්නේ YouTube එකේ පළවෙනියටම තියෙන අමාරුම දේ. ඒකට ගොඩාක් views එන්න ඕනේ ඉක්මනට subscribe 1000 ගන්නත් ඕනේ. ඒ වගේම තව දෙයක් තමයි මේ අවුරුද්දක් ඇතුළත subscribers 1000ක් සහ watch hours 4000ක් ගන්න ඕනේ කියන දේ. ඒ කියන්නේ අද channel එක හැදුවා නම් ලබන අවුරුද්දේ අද දවස වෙනකොට මේ subscribers 1000යි watch hours 4000යි නැත්තම් සල්ලි හොන්න බෑ කියන එක නෙමෙයි. ඔයා හිතන දවස් 16 හදපු channel එකක් තියෙනවා. ඒ channel එකේට සල්ලි හොයන්න බැරිද? 2016 පටන් ගත්තා නම් 2017 වෙනකොට අවුරුද්දක් ඉවරනේ. එහෙමයි කියලා නෑ. මෙයාලා මනින්නේ අද ඉඳන් පහුගිය දවස් 365ට මේ watch hours 4000 ඉල්ලද. එතකොට එයාලට අදාළ නෑ මේක 2016ද 15ද හදපු channel එකක්ද කියලා. අපි හිතමුකෝ 2018 හදපු channel එකක් කියලා. එතකොට මේ 2021 ජනවාරි පළවෙනි ජනවාරි දෙවෙනිදානේද? එතකොට මේ ජනවාරි දෙවෙනිදා ඉඳන් 2020 ජනවාරි දෙවෙනිදාට watch hours 4000ක් තියනවාද කියලා තමයි මෙයාලා බලන්නේ. ඉතින් ඔන්න ඕක තමයි ඔතන සරල වෙන්නේ. එතකොට subscribers 1000යි මේ watch hours 4000යි ආපු ගමන් අපිට පුළුවන් YouTube වල තියෙන monetization කියලා අන්නේ monetization එක enable කරගන්න. monetization enable කරාට පස්සේ ඔයාලා දැකලා තියෙන YouTube channel එකක ඔයා video එකක් බලන්න කියපු වෙලාවක නැත්තම් video එකක් බලාගෙන ඉන්න වෙලාවක මැදදි video එකේ skip කියලා වැටිලා තප්පර පහක් ඉන්න කියලා ads play වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ads play වෙනකොට ඒ ads අපේ channel එකේ videos වලත් play වුණොත් අපිට සල්ලි එනවා. ඔන්න ඕක තමයි සරලවම වෙන්නේ. ඉතින් මේක තවදුරටත් ඔයාලට මම කිව්වොත් ඔයා හිතන්න ඒ කියලා කම්පැනි එකක් තියෙනවා. මෙන්න මේ ඒ කියන කම්පැනි එක රුපියල් 50000 කියලා YouTube එකට කියනවා. ඔයාලා මේ සල්ලි තියාගෙන අපේ කම්පැනි එකේ ඇඩ්ස් ප්ලේ කරන්න ඔයාලගේ YouTube channel කරන එකේ videos. එතකොට අපි හිතන්න ඔයා හිතන්නකෝ මගේ channel එකේ monetization enable වෙලා කියලා. එතකොට enable වෙලා නම් ඔන්න මගේ channel එකෙන් දැන් ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඒ ප්ලේ වෙන්නේ අර ඒ කියන කම්පැනි එකේ ඇඩ් එකක්. එතකොට අර එයාලට ගෙවපු රුපියල් 50000 තියෙනවනේ ඒ කියන කම්පැනි එක YouTube එකට ගෙවපු රුපියල් 50000. ඒ 50000න් 150කට ආසන්න ගානක් YouTube එක තියාගෙන අර ඇඩ්ස් ප්ලේ වෙනවනේ ඇඩ්ස් ප්ලේ වෙන channels තියෙනවනේ ඒ channels ඔක්කොම අතරේ අර 50000 බෙදලා යවන. ඔන්න එතකොට ඔන්න උතනින් පොඩි ගානක් අපිට එනවා. ඇඩ් එක ප්ලේ වෙනකොට. ඔන්න ඔය දේ තමයි ඊට අමතරව ඔයාලත් එක්ක මට තව කතා කරන්න තියෙන දෙයක් තමයි ඔයාලා YouTube කරනවා නම් ඇත්තටම මට කැමරාවක් නැහැ හොඳ ලයිට් සෙටප් එකක් නැහැ DSLR කැමරාවක් නැහැ එහෙමයි කියලා බලාගෙන ඉන්න එපා. ඔයාට මොකක් හරි වෙබ් කැමරා එකක් හරි තියෙනවා කියමුකෝ. ඒකෙන් හරි ඔයා ඔයාගේ වැඩේ පටන් ගන්න. ටිකෙන් ටික ඉස්සරහට එනකොට ඔයාට ඒ දේවල් ලබා ගන්න පුළුවන්. නිකම් වෙබ් කැමරාවකින් ආ වීඩියෝ රෙකෝඩ් කරනවා කියන්නේ. හැබැයි ඒ රෙකෝඩ් කරනට වඩා ඒ වෙබ් කැමරාවෙන්ම ඊටත් වඩා හොඳ ක්වලිටි එකක් ගන්න පුළුවන් දෙපැත්තෙන් තව මොනවා හරි ලයිට් එකක් දැම්. එතකොට ඔයාට අයිඩියා එනවා ආ මේ වෙබ් කැමරාවෙන් මේ දැන් තියෙන විදිහට වඩා හොඳට හොඳ ක්වලිටි එකක් ගන්න පුළුවන් මෙහෙම ලයිට් දෙකක් දැම්. ඔය විදිහට ඔයාට ඉස්සරහට
මේ වීඩියෝස් ඔයාගේ channel එකේ කරන්න ඕනේ විදිහ ගැන ඔයාට හොඳ හොඳ ideas එනවා. ඒ වගේම තමයි මම editing ගැනත් ඔයාලට කිව්වා. මම ඇත්තම කියනවා නම් මම Adobe Premiere Pro කියන්නේ මොකක්ද කියලාවත් දන්නේ නැහැ මගේ YouTube channel එක පටන් ගන්නකොට. හැබැයි දැන් මම edit කරන්න මේ Adobe Premiere Pro වලින්. මම හිතනවා ඔයාලට ඒක උඩ තේරෙයි කියලා. කිසිම දෙයක් පටන් ගත්ත ගමන් සාර්ථක වෙන්නේ නැහැ. හැම දෙයකටම උනන්දුවෙන් මහන්සි වෙලා අපි වැඩ කරමු. එතකොට කවදා හරි අපේ මේ හේනයක් අපේ කර්මණක් කිරුණා නම් ඒ දේ සැබෑ කරගන්න පුළුවන්. ඉතින් පළවෙනියටම කියන්නම් මම ලොකු YouTuber කෙනෙක් නෙමෙයි. අතනම තාම subscribers 3000කට අඩු ගාණක් ඉන්නේ. ඉතින් මමත් ඉස්සරහට මගේ YouTube channel එකේ ඔයාලා වෙනුවෙන් ගොඩාක් වැදගත් වෙන videos කරන්න ඉන්නවා. ඉතින් ඔයාලට මට කියන්න තියෙන්නේ මගේ channel එක subscribe කරන්න කියලා. subscribe කරලා bell icon එකක් තියෙනවා ඒකේ all කියන එක දාන්න. ඉතින් දැන් ඔයාලට හිතෙන්නේ නැති මගේ channel එක subscribe කරන්න. අන්න ඒ වගේ තමයි ඔයත් YouTube වලට හොඳ වැදගත් වෙන හොඳ මිනිස්සුන්ට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් videos දාලා එයාලට කියන්න මගේ channel එක subscribe කරන්න කියලා. එයාලට උඩ අනිවාර්යයෙන්ම subscribe කරනවා. ඔන්න ඔය වගේ ඔය විදිහට වහ හොඳ හොඳ videos YouTube එකට upload කළා මිනිස්සු ඉල්ලන දේවල් දුන්නට පස්සේ අනිවාර්යයෙන්ම මගේ channel එක සාර්ථක වෙනවා. ඒක කාටවත් නවත්තන්න බෑ. ඉතින් මම හිතනවා අද වීඩියෝ කාලට ගොඩක් වැදගත් වෙන්නට කියලා. ඉතින් වීඩියෝ එක යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම එයාටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ ගැන දැනගන්න තියෙන දේවල් ඔයාලගේ අදහස් පල්ලෙහෙන් තියෙන කමෙන්ට් සෙක්ෂන් එක අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. තව දෙයක් කියනවා ආයිත් කියනවා channel එක subscribe කරන්න මතක කරන්න එපා. මොකද ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝස් එතකොට ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් එදා සිසේ කවුරුද්දේ පළවෙනි වීඩියෝ එක මේ අපි දෙවෙනි වීඩියෝ එකෙන් පුළුවන් තරමක් ඉක්මනටම හම්බෙමු.